ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාව තේජා මහාරච්චි මගේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අද මම මේ ඔයාලට පෙන්නන්නේ ඔයාලා සෑහෙන කාලයක් තිස්සේ මගෙන් ඉල්ලපු රෙසිපි එකක් තමයි chocolate cake recipe එක. ඉතින් මම මේ දෙන රෙසිපි එකකින් ඔයාලට මේ වගේ soft එකට රසට හොඳ පෙනුම තියෙන chocolate cake හදා ගන්න පුළුවන්. ඉතින් ව්‍යාපාරයක් විදිහට කරන්න ඉන්න අයට වගේම ගෙදර කේක්ස් හදන්න ආසාවෙන් ඉන්න අයටත් මම හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයාලට මේ රෙසිපි එකෙන්ම chocolate cake එක වගේම cup cakes හදන්නත් පුළුවන්. ඉතින් ඔයාලා ඒක නිසා cup cakes වගේම cakes හදන්න දෙකටම මේ රෙසිපි එක භාවිතා කරන්න. හරි අපි දැන් බලමු අපිට අවශ්‍ය නම් අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ තියෙන අපිට අවශ්‍ය නම් අමුද්‍රව්‍ය තමයි මෙතන මම අරගෙන තියෙනවා butter gram 200ක්. ඔයාලා බටර් ගන්නකොට කාමර උෂ්ණත්වය තියලා ගන්න. ඒ කියන්නේ අපිට ඇඟිල්ලෙන් ඇල්ලුවාම ඇතුළට එබින ප්‍රමාණයේ බටර් මෘදු වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන සීනි ග්‍රෑම් 200ක් තියෙනවා. මම කුඩු කරලා අරගෙන තියෙන්නේ. බිත්තර සාමාන්‍ය ප්‍රමාණය බිත්තර 4ක්. බිත්තර ගන්නකොට කිරලා අරගන්න ග්‍රෑම් 200ක ප්‍රමාණයක් වෙන්න. පාන් පිටි මෙතන තියෙන්නේ ග්‍රෑම් 150යි. ඊට පස්සේ කොකෝ පවුඩර්, චොක්ලට් පවුඩර් ග්‍රෑම් 25ක්. ඊට පස්සේ කෝන් ෆ්ලා, කෝන් පිටි ඒක තියෙනවා ග්‍රෑම් 25ක්. ඊට පස්සේ බේකින් පවුඩර් තේ හැඳි 1යි. බේකින් සෝඩා ඒක තේ හැඳි කාලක් 4න් 1ක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඊට පස්සේ කිරි මේස හැඳි 2ක් තියෙනවා. ඔයාලට පිටි කිරි හරි ෆ්‍රෙෂ් මිල්ක් හරි ගන්න පුළුවන්. ඊට පස්සේ වැනිලා තේ හැඳි 1ක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට තව ස්පැචියුලා එකක්, ඊට පස්සේ මේ වගේ ස්පූන් සෙට් එකක්, ඒ වගේ જાති අවශ්‍ය වෙනවා අපිට මේ කේක් එක හදනකොට. දැන් අපි මෙන්න මේ විදියට වියලි අමුද්‍රව්‍ය කියන්නේ පාන් පිටි, chocolate powder, corn flour, baking powder, baking soda ඒ කියන જાති ටිකම එකට දාලා හොඳට තුන් පාරක් හලා ගන්න ඕනේ. මේක හලා ගන්නකොට ඔයාලා මතක තියාගන්න කේක් එක හදන්න ලං වෙලා හලා ගන්න. මොකද නැත්තම් baking soda, baking powder ඒවා active වෙන්නේ නැති වෙනවා. මොකද ගොඩක් වෙලා හදලා හුලං වදින්න තිබුණොත් ඒක නිසා කේක් එක හදන්න ලං වෙලා ඒ ටික හොඳට හලාගෙන ඊට පස්සේ ඒක වහලා පැත්තකින් තියාගන්න. එතකොට කේක් එක පිපෙන්නේ නැහැ වගේ ප්‍රශ්න ඔයාලට එන්නේ නැහැ. හරි අපි දැන් කේක් එක හදන්න පටන් ගමු. මෙන්න මේ විදිහට අපි බටර් ටික මුලින්ම බීට් කරගන්න. මම ඔයාලට අද පෙන්නන්න මගේ හෑන්ඩ් බීටර් එකේ කොහොමද බීට් කරන්න කියලා. මෙතන ග්‍රෑම් 200ක ප්‍රමාණයක් තියෙන. ඉතින් ඒක අපි මුලින්ම පොඩ්ඩක් ඒකේ පැහැ පොඩ්ඩක් සුදු පාට වගේ වෙනකන් චුට්ටක් බීට් කරගන්න. බීට් කරලා ඉවර වුණාට පස්සේ තමයි අපි මේකට එකතු කරන්නේ සීනි. සීනි එකතු කරනකොට ඔයාලට සීනි යට පිටින් එකතු කරන්නත් පුළුවන්. නමුත් සීනි කුඩු කරලා එකතු කරන එක ලේසි ඔයාලට. මොකද ඉක්මනටම එතකොට සීනි අපිට බටර් එකේ දිය කරගන්න පුළුවන් නිසා. ඔයාලා හොඳට මතක තියාගන්න බීට් කරනකොට ස්පීඩ් එක දෙකට දාලා බීට් කරන්න. හැම වෙලාවෙම ඊට වඩා වැඩි කරන්නවත් අඩු කරන්නවත් නැතුව ඊට පස්සේ අනිත් දේ බීට් කරනකොට හැම නිතරම එකම දිශාවකට විතරක් බීට් කරන්න. හැම පැත්තටම බීට් කරන්න එපා. එතකොට කේක් එක පැත්තකට බහින්න බලනවා. ඊට පස්සේ පිපෙන ප්‍රශ්න ඕවා එනවා එක එක පැත්තට බීට් කරන නිසා. ඒක නිසා හැම වෙලාවෙම එකම පැත්තට කරකවන්න වගේ බලා ගන්න. ඊට පස්සේ බිත්තරේ දාලා බිත්තරේ එක බිත්තරේ බැගින් දාන්න. එක බිත්තරයක් දාලා සාමාන්‍ය විනාඩියක් දෙකක් වගේ බීට් කරලා ඒක හොඳට මිශ්‍ර වුණාට පස්සේ තමයි අපි ඊළඟ බිත්තරේ එකතු කරන්නේ. ඉතින් ටී ස්ට්‍රීට් කියන්නේ මගේ කේක් බිස්නස් එක. ඉතින් ඔයාලා දන්නවා ඇති කේක්ස් ක්ලාසස් කරන අය සමහර අය ඉතින් ගොඩක් වෙලාවට ඔක්කොම ටිප්ස් කියලා දෙන්නේ නැහැ කේක්ස් හදනකොට. ඉතින් ඒ වගේ නැතුව මම දන්න හැමදේම ඔයාලට මේ විදිහට කියලා දෙනවා. පොඩි දෙයක් හරි මම දන්න දෙයක් නම් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒක නිසා හොඳට අහගෙන බලා ගන්න. ඉතින් ඔයාලා දන්නේ නැති දෙයක් නම් මගෙන් අහන්න. මම දන්න දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. සමහරවිට මට රිප්ලයි කරන්න බැරි වුණා. මම මේ වගේ වීඩියෝ එකකින් හරි ඒවට රිප්ලයි කරන්නම්. ඊට පස්සේ දැන් මම මේ විදිහට වැනිලා තේ හැඳ එකතු කරගත්තා. ඒක එකතු කළාත් මම මේ විදිහට එක පැත්තකට බීට් කරගන්නවා. දැන් මම මේකට චොක්ලට් පවුඩර් මිශ්‍ර පාන් පිටි එකතු කරගන්න හදන්නේ. අපිට අවශ්‍ය නම් මේ විදිහට ස්පීඩ් එක එකට අඩු කරලා ස්ලෝ අපිට බීට් කරන්න පුළුවන්. මේ විදිහට කොකෝ පවුඩර් එකතු කරාට පස්සේ පාන් පිටිත් එක්ක. ඉතින් මීට වඩා දැන් අපි පොඩි ප්‍රමාණයක් හදන නිසා ඇත්තටම මේක අපිට අතේ ෆෝල්ඩ් කරා නම් මීට වඩා හොඳයි. මම ඉතින් ඔයාලා මගෙන් ප්‍රශ්න අහන්න නිසා මම මෙහෙම කිව්වේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ විදිහ අපිට බීට් කරලා ගන්න පුළුවන්. ස්පීඩ් එක අඩුවෙන් බීට් කරනවා නම් ඒත් අර වගේ එකම පැත්තට බීට් කරන්න. ගොඩාක් වෙලා බීට් කරන්න එපා. අපිට මේක පාන් පිටි එක මික්ස්චර් වෙනකම් විතරයි බීට් කරගන්න අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට හරිම ලේසියෙන් කේක් බැටර් එකට මේ විදිහට පාන් පිටි මිශ්‍රණය දාලා මෙන්න මේ වගේ ෆෝල්ඩ් කරන්න. ඒ කියන්නේ අතින් පෙරලීමක් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට පෙරලා
කේක් මිශ්‍රණය මිශ්‍ර කරගන්න පුළුවන්. මොකද අපිට ඒකත් අපි එක පැත්තකට කරන්න ඕනේ. මොකද හැම පැත්තටම කරන්න එපා. කේක් එක පිපෙන්නේ නැහැ. එතකොට එක පැත්තකට මේ විදිහට ෆෝල්ඩ් කරලා ඒක මිශ්‍ර කරගන්න. මේ විදිහට ටිකක් මිශ්‍ර කරලා ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරලා ආපහු ඉතුරු පාන් පිටි ටික දාලා ආයෙත් ටික මිශ්‍ර කරගන්න. හරි දැන් කේක් බැටර් එක හදලා ඉවරයි. අපි දැන් බලමු කොහොමද කේක් එක බේක් කරන්න අවශ්‍ය ට්‍රේ එක සූදානම් කරගන්නේ කියලා. මේ තියෙන්නේ හොඳට බටර් ගාගත්ත ට්‍රේ එක. මේක අඟල් 7 ට්‍රේ එකක්. ඉතින් මම මේකේ මේ විදිහට පාන් පිටි ඉහගෙන වටේම පාන් පිටි ගා ගන්නවා. ඒ ගාගෙන මේක සූදානම් කරගන්න. ඊට පස්සේ මේකට බැටර් එක දාන්න තියෙන්නේ. හොඳට ගැලවෙනවා ප්‍රශ්නයක් නැතුව. මේක පුරුදු නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් බේකින් පේපර් එකක් හරි පාර්ච්මන්ට් පේපර් එකක් හරි හොඳට බටර් ගාගත්ත ට්‍රේ එක උඩ ඒක තියලා ඒක උඩ කේක් බැටර් එක දාගන්න. ඒ ඕන විදිහකට අපිට කේක් ට්‍රේ එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කේක් බැටර් එක මේ විදිහට ස්කේල් එකකින් මෙෂර් කරලා දානවා නම් හොඳයි. මෙතන මිශ්‍රණේ අපි හැම එකම ගත්තේ ග්‍රෑම් 200 ගානේ. කියන්නේ මේක කිලෝ එකක කේක් එකක් එන්නේ නැහැ. ග්‍රෑම් 800ක වගේ කේක් එකක් තමයි මෙතන එන්නේ. එතකොට අපි මේක ග්‍රෑම් 400 වගේ බෙදලා වෙන් කරලා ට්‍රේ දෙකකට දාගන්න පුළුවන්. මම ඇත්තටම ට්‍රේ දෙකකට දාගන්නේ. මගේ oven එකේ ට්‍රේ දෙකක් එකපාර දාන ඉඩකඩක් තියෙනවා. ඊට පස්සේ මෙහෙම දැම්මහම කේක් එක හොඳ ලස්සනට උසට හයිට් එකක් තියෙන පිපිලා එනවා. මොකද එක ට්‍රේ එකේ ඔක්කොම දැම්මොත් කේක් එකේ උස අඩු වෙනවා. ඊට පස්සේ මැදින් පැලෙනවා. ඔය වගේ මැද අමු වෙනවා, බේක් වෙන ප්‍රශ්න එනවා. ඉතින් ඒකට වඩා ලේසි අපි මේ විදිහේ ට්‍රේ දෙකක පොඩි ප්‍රමාණයක් දාලා බේක් කරගත්තා නම් අපිට ලස්සන හොඳ හයිට් එකක් එක ලස්සන කේක් හදන්න පුළුවන් වෙනවා. හරි අපි දැන් හදාගත්ත කේක් මිශ්‍රණය oven එක විනාඩි 15ක් ප්‍රී හීට් වෙන්න තියලා ඒ ප්‍රී හීට් වුණු oven එකේ විනාඩි 30ක් 40ක් අතර ප්‍රමාණයක් සෙල්සියස් අංශක 180 ප්‍රමාණයට තියලා බේක් කරගන්න. අතරමැද සැරින් සැරේ oven එක ඇර බලන්න එපා. අනිවාර්යෙන් විනාඩි 30ක්වත් බේක් වුණාට පස්සේ oven එක ඇරලා බලන්න බේක් වුණාද කියලා. අතරමැද oven එක ඇරියා කියන්නේ කේක් එකට හක් ගාලා පිපෙන එක නැවතිලා බහිනවා. ඒක නිසා සැරින් සැරේ ඇර බලන එක නම් කරන්න එපා. මම දැන් කලින් ඔයාලට පෙන්නුවේ හෑන්ඩ් මීටර් එකේ කොහොමද කේක් එක හදන්නේ කියලා. මම මේ විදිහට ස්ටෑන්ඩ් මික්සර් එකේ කොහොමද කේක් එක හදන්නේ කියලා ඔයාලට පෙන්නන්න. මොකද සමහර අයට ස්ටෑන්ඩ් මික්සර්ස් තියෙනවා. ඉතින් එයාලා සමහරට කේක් එක හදන ස්පීඩ් එක දන්නේ නැහැ. ඒක නිසා මේ විදිහට ස්ටෑන්ඩ් මික්සර් එකේ දාලා ස්පීඩ් එක අංක 2කට දාලා, ඒ කියන්නේ මීඩියම් ස්පීඩ් එකේ බීට් කරගන්න. ඉතින් මෙතනත් මම සීනි වතුරි හොඳට මිශ්‍ර වුණාට පස්සේ ඒක සුදු පහයට හැරුණාට පස්සේ බිත්තර එකතු කරගන්නවා. මෙතන මම ටිකක් ප්‍රමාණය වැඩියෙන් අරගෙන තියෙනවා. ඒ කියන්නේ කලින් ගත්ත මිශ්‍රණය වගේ 3 ගුණයක්. ඒ කියන්නේ හැම එකම ග්‍රෑම් 600 වගේ ප්‍රමාණය වෙන්න මෙතන අරගෙන තියෙනවා. කේක් හදනකොට ස්ටෑන්ඩ් මික්සර් එකක් පාවිච්චි කරන එකේ වාසිය තමයි මොකද ඒක එකම පැත්තකට කරකැවිලා බීට් වෙන්නේ. ඉතින් ඒක නිසා අර කේක් එක හොඳ උස්සට ලස්සනට සොෆ්ට් එකට හැදෙන්න මේක එක වාසියක් වෙනවා. ඉතින් අපිට ඒකේ විදියට මතේ හදන්න පුළුවන්. දැන් මම මේ තියෙන්නේ බිත්තර ඔක්කොම මිශ්‍ර කරාට පස්සේ මිශ්‍රණය. ඉතින් මේ අතර මම වැල්ලත් මේකට එකතු කරගත්තා. ඒ එකතු කරලා ඔයාලට අවශ්‍ය නම් මේ ටික මෙතන ප්‍රමාණය වැඩි නිසා ස්පීඩ් එක අඩු කරලා මෙන්න මේ විදියට අපිට මේ පාන් පිටි මිශ්‍රණයත් මේකට එකතු කරගන්න පුළුවන් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම්. එහෙම නැති කෙනෙක්ට අපිට මේක අතේ අර කලින් පෙන්නපු විදියට ෆෝල්ඩ් කරලා අරගන්න පුළුවන්. පාන් පිටි ටිකක් එකතු වුණාට පස්සේ මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ඉතින් මගෙන් ගොඩක් දෙනා මේ ස්ටෑන්ඩ් මික්සර් එක ගැන අහලා තිබුණා කොහෙන්ද මොකද්ද කියලා. ඉතින් මේක ඇත්තටම මෙහි එකක් ලංකාවෙන් ගත් එකක් නෙමෙයි. ඒක නිසා මේ බ්‍රෑන්ඩ් එක මෙහි නැහැ. නමුත් මෙහි ස්ටෑන්ඩ් මික්සර්ස් තියෙනවා හොඳ ඒවා වෙනද පෙළේ විකුණන්නේ. ඉතින් ඒ ගැන පොඩ්ඩක් හොයලා බලලා අරගන්න ඕනේ. ගන්න අදහසක් තියෙන කෙනෙක්ට මට මගේ හෑන්ඩ් මික්සර් එක ගැන නම් කියන්න පුළුවන්. ඒ බීටර් එක මම ෆිලිප්ස් බ්‍රෑන්ඩ් එකේ අරගත්තේ. ඒක හොඳයි කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මට දැන් අනිත් ස්ටෑන්ඩ් මික්සර් ගැන මට රෙකමන්ඩ් කරන්න බෑ. මොකද මම ඒවා යූස් කරලා නැති නිසා. මේ තියෙන්නේ මම හදපු කේක් බැටර් එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. කේක් හදනකොට ගොඩක් දෙනාට තියෙන ගැටලු තමයි ඇයි කේක් එක මැදින් පැලෙන්නේ කියන එක. ඒකට හේතුව තමයි එක්කෝ ඔයාලගේ බේකින් පවුඩර් ප්‍රමාණය වැඩි, එක්කෝ ඔයාලගේ oven එකේ heat එක වැඩි. හැමතිස්සෙම oven එක රත් වෙනකොට උඩයි යටයි දෙකම රත් වෙන්න දාන්න. ඊට පස්සේ සැරින් සැරේ කේක් එක oven එක ඇර බලන්න එපා කේක් එක බේක් වෙලාද කියලා. ඒ අවශ්‍ය ප්‍රමාණයේ ටයිම් එක තිබ්බට පස්සේ ඇරලා බලන්න. ඊට පස්සේ පැත්තකට බහින්න කියලා අය අහනවා. ඒකට තමයි ඔයගොල්ලෝ හැම වෙලාවෙම කේක් එක බීට් කරනකොට හරි අතින් මික්සර් කරනකොට හරි එකම පැත්තකට කවලම් කරන්න වග බලා ගන්න. තව දෙයක් ඔයාලා කේක් එක oven එකට දාන්න කලින් ඒක පොඩ්ඩක් කනකම් මතු බිමක් උඩ තියලා ටැප් කරලා දාන්න. ඒ කියන්නේ තට්ටුවක් වගේ දාලා දාන්න. එතකොට ඒක ඇතුලේ තියෙන එයා බබල්ස් එළියට ඇවිල්ලා ඒක පොඩ්ඩක් කේක් බැටර් එක ලෙවල් වෙනවා.
ඔයාලට දැන් පේනවා ඇති මගේ කේක් එක බේක් වුණාට පස්සේ කොහොමද කියලා. ඉතින් හොඳ සොෆ්ට් එකට උසට ලස්සනට තියෙනවා කේක් එක. ඉතින් මෙන්න මෙහෙම තමයි කේක් ඔක්කොම ටික හැදුවට පස්සේ ඔයාලට පේන්නේ. මේ තියෙන්නේ මං හදපු කේක්ස් 4. ඊට පස්සේ මේ තියෙන්නේ කප් කේක්ස්. මේ ඔක්කොම හැදුවේ අර බැටර් එකෙන්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා ගෙදර කේක් පොඩි අයට හදලා දෙන්න. ඒ වගේම ව්‍යාපාරයක් විදියට කරන කෙනෙක්ට උනත් මේ විදියට බැටර් එක හදලා ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. අනිත් දේ ඔයාලා මොන දේ පාවිච්චි කරත් මේවට හොඳම අමුද්‍රව්‍ය පාවිච්චි කරනවා නම් මම කැමතියි. මොකද ගොඩක් දෙනෙක් අහනවා කිරලා ගන්න බටර් හොඳ මාජරින් හොඳයිද ලූස් ඒවා හොඳයිද එක එක જાති දේවල් අහනවා. ඉතින් මම කියන්නේ පාවිච්චි කරන හැමදේම මම හිතනවා හොඳම අමුද්‍රව්‍ය වලින් ගන්නවා නම් ඇත්තටම හොඳයි. එහෙම බ්‍රෑන්ඩ් එකක් කියලා නෑ. ඕන තරම් තියෙනවා වෙළඳපොලේ. හොඳ අමුද්‍රව්‍ය වලින් පාවිච්චි කරනවා නම් ඔයාලට බබාලට ඒ හැම කෙනෙක්ටම කස්ටමර් කෙනෙක්ට දෙනවා නම් ඒ කෙනෙක්ට උනත් ඒක ගොඩක් හොඳයි. අපි හොඳම ගුණාත්මක දේවල් පාවිච්චි කරනවා නම්. ඉතින් දැන් චොක්ලට් කේක් බටර් කේක් දෙකම හැදුවා. අපි ඊළඟට බලමු වීඩියෝ එකකින් අයිසිං කරන්නේ කොහොමද කියන එක. ඉතින් අයිසිං වර්ග හදන හැටිත් මම කියලා තියෙනවා බටර් අයිසින් එක. ඉතින් ෆොන්ඩන්ට් අයිසින් වගේම කේක් එකක් කවර් කරගන්න හැටිත් මම ඉස්සරහට වීඩියෝ වලින් අරගෙන එන්නම්. එතකම් මගේ channel එකේ එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට මම මේ විදිහට හදන videos ඔයාලට notification විදිහට එනවා. ඉතින් මාත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.